CSP සමාගම ABC කියන භාණ්ඩ තුන හදන්නේ. එහෙනම් භාණ්ඩ වර්ග තුනක් තියෙනවා. මේ භාණ්ඩ වර්ග තුනේ අපි හදන පිළිවෙල තමයි අනුපිළිවෙල හොයා ගන්න ඕනේ. කොයි භාණ්ඩයෙන්ද වැඩිපුර අපිට දායකය හම්බ වෙන්නේ? සීමාකාරී සාධකයක දායකය මොන භාණ්ඩයෙන්ද අපිට ලැබෙන්නේ කියන එක අපි හදා ගන්න ඕනේ. ඒ අනුපිළිවෙල හොයාගෙන නිෂ්පාදනය කරන මිශ්‍රය අපි හොයන්න ඕනේ. නිෂ්පාදනය කරන මිශ්‍රය කොයි වගේ තැනකද කොයි වගේ නිෂ්පාදනයන් ප්‍රමාණයක්ද අපි කරන්නේ කියලා අපි ගණනය කරගන්න ඕනේ. එතකොට පුතේ අපිට ගණනය කිරීම කරද්දී ඔයා ඉස්සරෝම කරන්න ඕන දේ සීමාකාරී සාධකය හඳුනා ගන්න ඕනේ. මේ සමාගමේ සීමාකාරී සාධකය තමයි අමුද්‍රව්‍ය ඒකක 6250ක්. සීමාකාරී සාධකය තමයි අමුද්‍රව්‍ය 6250ක්. ඔන්න සීමාකාරී සාධක. ඉස්සෙල්ලා ඔන්න ඔයාව හඳුනා ගන්න ඕනේ. ඊට පස්සේ කියනවා අපිට සෑම වර්ගයකින්ම අඩුම තරමේ 150ක් වත් හදන්න ඕනේ. ඒ කියන්නේ A B C කියන එකෙන් අවම වශයෙන් 150 නම් හදන්නම වෙනවා. අද නිමෑවුම කීයක් හදන්න ඕන කියනවාද අවම වශයෙන් 150ක්වත් හදන්න ඕනේ. ඒ 150 හදද්දී අවම වශයෙන් නිමැවුම තියෙන්න ඕනේ 150 ගානේ. මේ අවම වශයෙන් මේ නිමැවුම ගද්දී අපිට තියෙනවා අමුද්‍රව්‍ය 6250ක්. මේක තමයි අපේ සීමාකාරී සාධකය. මෙන්න මේවා අපි අඳුනගෙන තියාගන්න ඕනේ 6250. එහෙනම් මෙන්න මේ අමුද්‍රව්‍ය සීමා වීමත් එක්ක අපිට හොයාගන්න ඕනේ මේ ABC කියන භාණ්ඩ වලින් සීමාකාරී සාධකයට වැඩිම දායකත්වයක් දෙන්නේ කුමන භාණ්ඩයේද කියන ඒ අනුපිළිවෙල හොයා ගන්න ඕනේ. ඒ අනුපිළිවෙල හොයාගෙන තමයි අපි හදන්න ඕනේ සීමාකාරී සාධකය කොහොමද වෙන්නේ කියලා. හරිද? ඔයාලට තියෙනවා පුතේ සාමාන්‍ය සීමාකාරී සාධකය අපි ඉස්සෙල්ලා හොයා ගන්නවා. මේ ගානේ නම් අපිට දීලා තියෙනවා මාසිකව ලබාගත හැකි ඒකක ප්‍රමාණය 6250යි කියලා. හරි? සමහර ඒ වගේ අපිට දෙන්නේ නැහැ. සමහර ගණන් වල අපිට දෙන්නේ නැහැ. අපිට හොයා ගන්න වෙනවා. හරි? ඉස්සෙල්ලාම ඔයා හදන්න ඔය ගානේ උඩින්ම වාර දීලා තියෙනවා පිටු අංක 25 ඉද. ඒකේ උඩින්ම හදන්න සීමාකාරී සාධකය හඳුනා ගැනීම. සීමාකාරී සාධකය හඳුනා ගැනීම. මම කිව්වා මේවට නිශ්චිත ආකෘති නැහැ. අපිට ලේසි වෙන්න ආකෘතියක් හදාගමු. ඒ භාණ්ඩේ කීයක් විකුණන්න පුළුවන් කියනවද? 300ක් විකුණන්න පුළුවන්. බලන්න කියනවා ඍජු අමුද්‍රව්‍ය ගානේ ඍජු අමුද්‍රව්‍ය පිරිවැය ඒ වලට 200ක් ගිහින් තියනවලු. එකක් කීයක් වෙනවද? 50ක් වෙනවා. එහෙනම් එකක් 50යි නම් පිරිවැය 200යි කියන්නේ ඒකක කීයද? 4යි. එහෙනම් අමුද්‍රව්‍ය ගිහින් තියනවා ඒ හදන්න 4ක්. ඒක ඉස්සරහින් හදාගන්න. එකක් 50යි නම් කීයක් ගිහින් තියනවද? පිරිවැය 200ක් ගිහින් තියනවා. එහෙනම් ඒකක ගාන හොයාගන්න අපි 250න් බෙදපුවාම අපිට 4යි කියලා එනවා. B කීයක් විකුණන්න පුළුවන් කියනවා? 450ක්. හදන්න යනවලු ක්‍රමය පිරිවැය 350ක්. එකකට 50 ගානේ 7යි. C කීයක් විකුණන්න පුළුවන්ද? 250ක් විකුණන්න පුළුවන්. 250.
මාසික විකුණුම් මේකක 250ක්. කීයක් සමපිරිවැයකින් ද්‍රව්‍ය පිරිවැයකින් තියෙනවද? 700ක්. බෙදනවා 50න්. එතකොට ඒකක කීයක් ගිහින් තියෙනවද? 14ක්. එහෙනම් බලන්න A වලින් ඒකක 300ක් හදන්න ශ්‍රම පිරිවැය අමුද්‍රව්‍ය ඕනේ 1200ක්. B වලින් 450ක් හදන්න ඕනේ 3150ක්. C වලින් 250ක් හදන්න ඕනේ 3500ක්. මේ කියන ප්‍රමාණයම හදනවා නම් ආයතනයේට ඕන වෙනවා සමස්තය 7850ක්. මේ තමයි අවශ්‍ය අමුද්‍රව්‍ය. අවශ්‍ය අමුද්‍රව්‍ය ආයතනයේ දැනට විකුණුන්න පුළුවන් කියලා දීලා තියෙන ඒකක ගාන හදන්න යන ඒකක ගානෙන් එකක් හදන්න යන ඒකක ගානෙන් ගුණ කරපුවාම අපිට එනවා මේ කියන සීමාව තුල නිෂ්පාදනය කරන්න අමුද්‍රව්‍ය ඒකක කීයක් ඕනද? 7850ක්. බලන්න ලබාගත හැකි අමුද්‍රව්‍ය ප්‍රමාණය කීයද? අමුද්‍රව්‍ය ප්‍රමාණය අපිට කියනවා ලබා ගන්න පුළුවන් කීයද? 6250යි. එතකොට පුතේ අපිට හිගයක් ඇති වෙනවා අමුද්‍රව්‍ය. අමුද්‍රව්‍ය හිගයක් ඇති වෙනවා කීයකද? 1600ක්. ආයතනයේ මෙන්න මේ කියන ප්‍රමාණයෙන් නිෂ්පාදනය කරනවා නම් ආයතනයට සමස්ත ඒකක 7850ක් ඕනේ වුණත් ලබා ගන්න පුළුවන් 6250යි. මේ කියන සීමාවේ නිෂ්පාදනය කරනවා නම් තව 1600ක් හොයා ගන්න වෙනවා. නමුත් 1600 හොයා ගන්න විදියක් නැහැ. මොකද සීමාකාරී බාධාවක් ඇති කරලා තියෙනවා. මොකද්ද? මෙන්න මේ අමුද්‍රව්‍ය උපරිම ලබා ගන්න පුළුවන් ඒක කීයද? 6250යි කියන. එහෙනම් මේ තමයි පුතේ සීමාකාරී සාධකය හඳුනා ගැනීම. ඉස්සල්ලා මෙන්න මේක හදන්න කොහොමද හැදුවේ? මුළු භාණ්ඩ ප්‍රමාණයෙන් විකුණන්න පුළුවන් ප්‍රමාණයට එක භාණ්ඩයක් හදන්න යන අමුද්‍රව්‍ය ප්‍රමාණය ගලපලා ගුණ කරලා ගන්න ඒ කියන ඒකක සියලු ඒකක හදනවා නම් අවශ්‍ය වන අමුද්‍රව්‍ය ප්‍රමාණය ඒ අවශ්‍ය වන අමුද්‍රව්‍ය ප්‍රමාණයට අඩු කරන්න අවම වශයෙන් ලබාගත හැකි අමුද්‍රව්‍ය ප්‍රමාණය. එතකොට අපිට හිගයක්ද අතිරික්තයක්ද කියලා අනිවාර්යෙන් මේකෙන් කීයක්ද? 1600ක හිගයක්. හදා ගන්න ගාන මකනවා මම මේක. ඔන්න සීමාකාරී සාධකේ හොයාගත්තා. හරිනේ? මොකද කරේ? ABC කියන භාණ්ඩ තුනෙන් වෙළඳපොලේ විකුණන්න පුළුවන් මාසික විකුණුම් මේකක ප්‍රමාණයම හදන්න පුළුවන්ද කියලා බැලුවා. එකක් හදන්න 4ක් ගියා ඒකෙන්. එකක් හදන්න B ගෙන් 7ක් ගියා. C ගෙන් 14ක් ගියා. කොහින්ද ගත්තේ? අපිට දීලා තියෙනවා ගානේ ඍජු ද්‍රව්‍ය පිරිවැය 200යි 300යි 200යි 350යි 700යි විදියට එක එකකයක් වෙනුවෙන් 50ක් යනවලු. එහෙනම් ඒ දීලා තියෙන පිරිවැය ඒක ඒකක බවට පත් කරන්න පිරිවැය එකක් වෙනුවෙන් යන ප්‍රමාණයෙන් බෙදපුවාම 250න් බෙදපුවාම 4යි 350න් බෙදපුවාම 7යි 750න් බෙදපුවාම 14යි. ඔන්න ඔය විදිහට අපි ඒකකයකට යන අමුද්‍රව්‍ය ප්‍රමාණය හොයාගෙන ඒ කියන විදිහට ආයතනයේ සමස්ත ඒකක ප්‍රමාණයම හදනවා නම් 7850 අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. නමුත් ගාන කියලා තියෙනවා ලබා ගන්න පුළුවන් මුළු අමුද්‍රව්‍ය ප්‍රමාණය 6250යි කියලා. ඒ නිසා ආයතනයේට අමුද්‍රව්‍ය හිගයක් ඇති වෙනවා. මේ කියන ප්‍රමාණය මැදුවොත් කීයකද? 1600. ඊට පස්සේ දැන් අපි දන්නවා එහෙනම් අමුද්‍රව්‍ය තමයි හිග. ඊට පස්සේ අපි දැන් දන්නවනේ අමුද්‍රව්‍ය හිගයි කියලා. අපි හදනවා ඒ හිගයත් එක්ක ඒ කියන ප්‍රමාණයේ හිගයත් එක්ක ආයතනය නිෂ්පාදනය කිරීමේ අනුපිළිවෙල. ආයතනයේ භාණ්ඩය නිෂ්පාදනය කිරීමේ අනුපිළිවෙල ලියන්න යටින්
ලබාගත හැකි අමුද්‍රව්‍ය ප්‍රමාණය ලබාගත හැකි අමුද්‍රව්‍ය ප්‍රමාණය ලබාගත හැකි අමුද්‍රව්‍ය ප්‍රමාණය सीमाकारी साधके බවට පත් වේ එබැවින් භාණ්ඩ නිෂ්පාදනය කිරීමේ අනුපිළිවෙල සීමාකාරී සාධකයකට ලැබෙන දායකය මත නිපදවීමේ අනුපිළිවෙල සොයා ගනී. මේ ඔක්කොම එකක නෙමේ රුපියල් වලින් හදන්නේ. මේ තමයි අනුපිළිවෙල හොයන එක. නිෂ්පාදනයේ අනුපිළිවෙල. වගුවේ මොකද්ද තියෙන්නේ? A භාණ්ඩයේ තියෙනවා, B භාණ්ඩයේ තියෙනවා, C භාණ්ඩයේ තියෙනවා. රූල් කරගන්න ඉක්මනට නිෂ්පාදනය කිරීමේ අනුපිළිවෙල A භාණ්ඩය, B භාණ්ඩය, C භාණ්ඩය රුපියල් වලින් අපි හදනවා. හරි. ඊට පස්සේ අපි හදනවා සීමාකාරී සාධකයේ ලැබෙන දායකේ ගන්න විකුණුම් මිල A 600යි B 1200යි C 1600යි ඒකක විචල්්‍ය පිරිවැය ඕකේ බලන්න විචල්්‍ය පිරිවැය යටතේ ගානේ දීලා තියෙනවා ඍජු ද්‍රව්‍ය ඍජු ශ්‍රමය විචල්්‍ය පොදු කාර්ය එකතුව දීලා තියෙනවා A වල 460ක් අඩු කරන්න විචල්්‍ය පිරිවැය B වල 870ක් අඩු කරන්න විචල්්‍ය පිරිවැය 1650ක් අඩු කරන්න විචල්්‍ය පිරිවැය. එතකොට අපිට එනවා ඒකක දායකයේ A වල එනවා 140ක් B වල එනවා 330ක් C වල එනවා ඍණ 50 දැන් අපි දන්නවා සීමාකාරී සාධකය මොකද්ද? සීමාකාරී සාධකය අමුද්‍රව්‍ය ප්‍රමාණය. සීමාකාරී සාධකයේ ඒකකයකට. එහෙනම් මොකද්ද සීමාකාරී සාධකයේ මේ ගානේ අමුද්‍රව්‍ය ප්‍රමාණය. A වෙනුවෙන් 4ක් යනවා B
B වෙනුවෙන් 7ක් යනවා C වෙනුවෙන් 14ක් යනවා C වෙනුවෙන් 14ක් ඊට පස්සේ අපි හොයා ගන්නවා මෙන්න මේක ඉතා වැදගත් සීමාකාරී සාධකයකට දායකයෙක් සීමාකාරී සාධකයට දායකයෙක් එතන යටින් ලියා ගන්න කොහොමද හොයන්නේ දායකයේ බෙදනවා සීමාකාරී ඒකකයක සීමාකාරී සාධක ඒකකයකට සීමාකාරී සාධක එතකොට අපිට A වෙනුවෙන් එනවා 140ක් දායකය සීමාකාරී සාධක යනවා ඒකකයකට 4ක් සීමාකාරී සාධකයේ දායක එනවා සීමාකාරී සාධකයේ දායක එනවා 35ක් B වල එනවා දායකයේ 330යි ඒකකයකට 7යි අපිට එනවා සීමාකාරී සාධකයකට දායකය 47.14ක් C වල දායකයේ ඍණ 50යි අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය ප්‍රමාණය 14යි අපිට එනවා ඍණ 3.57ක් ඍණ ගාන මොන දායකයේ හොයාගත්තා ඒකකයකට සීමාකාරී සාධක ප්‍රමාණය දාගත්තා ඊට පස්සේ සීමාකාරී සාධකයට දායකයේ හෙව්වා මේකේ දායකයේ බෙදුවා ඒකක ප්‍රමාණයෙන් දායකයේ බෙදුවා ඒකක ප්‍රමාණයෙන් දායකයේ බෙදුවා ඒකක ප්‍රමාණයෙන් අපිට ආවා 35යි 47යි 3.75යි ඊළඟට ගන්න අනුපිළිවෙල වැඩිම සීමාකාරී සාධකයට දායකය හම් වෙන්නේ B වලින් ඊළඟට A වලින් ඊළඟට C වලින් හදා ගන්න ගන්න අපි මොකද කරේ විකුණුම් මිලෙන් මුළු විචල්්‍ය පිරිවැය අඩු කරලා ඒකට දායකය හොයාගත්තා ඊට පස්සේ සීමාකාරී සාධකයෙන් කොච්චරක් ඒකකයකට ඕනද කියලා බැලුවා ඒකක දායකයේ බැලුවා සීමාකාරී සාධකයේ ඒකක දායකයේ අදාළ ඒකක ප්‍රමාණයෙන් බෙදලා අපි හොයාගත්තා සීමාකාරී සාධකයට අවශ්‍ය දායකයේ කොච්චරක් හම් වෙනවද කියලා ඒ අනුව අපි වැඩිම දායකයක් හම් වෙන භාණ්ඩේ අනුපිළිවෙලට අපි අනුපිළිවෙල හදාගත්තා එහෙනම් ඉස්සරහම හදන්නේ B ඊළඟට A ඊළඟට C යටින් ලියන්න සීමාකාරී සාධකයට ලැබෙන දායකයේ අනුපිළිවෙල අනුව B භාණ්ඩය මුලින් නිපදවන අතර ඉන්පසුව A නිපදවයි අවසානයේ C භාණ්ඩය නිපදවයි ඔන්න පුතේ අපි අනුපිළිවෙල හොයාගත්තා ඊළඟට අපි කරන්න ඕන දේ මොකක්ද
නිෂ්පාදන සැලැස්ම හොයන්න ඕන. නම් ලියන්න රූල් එකකින්. සීමාකාරී සාධකයේ ලැබෙන දායකයේ අනුපිළිවෙල අනුව සීමාකාරී සාධකයේ දායකයේ අනුපිළිවෙල අනුව නිෂ්පාදන සැලැස්ම පිළියෙල කළ යුතුයි. දාගන්න අපි ගහනවා කොහොමද නිෂ්පාදන සැලැස්මේ ඒකක වලින් හොයාගන්න තියෙන්නේ විස්තරේ ලියන්න තීරුවක් තියලා ඉක්මනට රූල් කරගන්න. අපි හොයනවා නිෂ්පාදන සැලැස්ම. ලබාගත හැකි අමුද්‍රව්‍ය ප්‍රමාණය කීයද ගන්න පුළුවන්? සීමාකාරී සාධකයේ 6250යි. මේ ගානේ කියනවා අනිවාර්යෙන්ම සෑම වර්ගයකින් අඩුතරමේ 150ක්වත් හදන්න ඕනේ කියලා. එහෙනම් අපි ඉස්සරව හොයනවා අනිවාර්ය නිෂ්පාදනයේ A, B, C ගේ අවම වශයෙන් ඔක්කොගෙම 150 ගානේ හදන්න. මෙයාගේ 4ක් යනවා, මෙයාගේ එකකයකට 7ක් යනවා, මෙයාගේ එකකයකට 14ක් යනවා. අනිවාර්යෙන් 150ක් හදන්නලු. 150 හදන්න ගියොත් A ගෙන් 4ක් යනවා එක එකකයකට, B ගෙන් එක එකකයකට 7ක් යනවා, C ගෙන් එක එකකයකට 14ක් යනවා. ගානේ කියනවා අනිවාර්යෙන් 150ක් හදන්න කියලා. ඔන්න 150 ඇදුවා. කීයක් අවද්‍රව්‍ය ඕන වෙනවද? මේකේ 600ක් ඕනේ. A ගේ B ගේ 1050ක් ඕනේ. ගුණ කරලා බලන්න. C ගේ 2100ක් ඕනේ. ඒ වෙනකොට පුතේ සමස්ත අමුද්‍රව්‍ය ප්‍රමාණය 6250න් අඩු වෙනවා 3750. 150 අනිවාර්යෙන් හදන්න ගියොත් 6250ක් තියෙන අමුද්‍රව්‍යයෙන් 3750ක් අයින් වෙනවා. ඒ වුණොත් අපිට ඉතුරු වෙන්නේ 2500යි. අන්න ඒක තමයි අපිට අර අනුපිළිවෙල අනුව හදන්න වෙන්නේ. බලන්න කියනවා අපිට ගානේ කියනවා ABC විකුණන්න පුළුවන් මෙයාගේ 300යි, මෙයාගේ 450යි, මෙයාගේ 250යි. දැනටවත් 150 ගානේ හැම එකෙම මයින් වෙලා ඉවරයි. මේකේ 150ක් ඉතුරු වෙනවා, මේකේ 300ක් ඉතුරු වෙනවා, මේකේ 100ක් ඉතුරු වෙනවා. හදන්න තියෙන ප්‍රමාණයන්ගේ A ගෙන් 150 ඉතුරු වෙන්නේ හදන්න. මොකද 150ක් අනිවාර්යයෙන් හදන්න කිව්වා. B ගේ 450න් 150ක් අඩු වුණාම තව 300ක් හදන්න වෙනවා. C ගෙන් 250න් 150ක් හදපුවාම තව 100ක් හදන්න වෙනවා. මේ ප්‍රමාණයම හදන්න, මෙන්න මේ සමස්තයම හදන්න අපිට අමුද්‍රව්‍ය තියෙන්නේ කීයද? 2500. එහෙනම් ඔයාලට තේරෙනවා මේ ඔක්කොම හදන්න බෑ. ඒ හදද්දී අපි හදන්නේ
වැඩිම දායකත්වයක් ලැබෙන අනුපිළිවෙලට මතක හැටියට A B 1 වුණා A 2 වුණා C 3 වුණා බලනවා අපි ඒ දායකයක් ලැබෙන්න තියෙන වැඩිම දායකත්වයෙන් උපරිම ප්‍රමාණයම හදන්න පුළුවන්ද කියලා බලන්න ඊළඟට ගන්න ඔයා අපේ සැලැස්ම අපිට වැඩිම දායකත්වයක් හම් වෙන්නේ B නිෂ්පාදනයේ තව කීයක් හදන්න ඕනද 300ක් හදන්න ඕනේ ඒකකයක් වෙනුවෙන් 4ක් යනවා හදන්න කීයක් ඕනද අමුද්‍රව්‍ය 2100ක් ඕනේ 2100ක් හරි 2100ක් ඕනේ ඒ 2100 2500න් අඩු කරපුවාම අපිට තව දුරටත් ඉතුරු වෙන්නේ ඒකක 400ක් විතරයි ඒකක 400ක් විතරයි ඒකක 400න් තමයි අපිට මේ 150යි මේ 100යි හදන්න වෙන්නේ එහෙනම් පුතේ ඔයාලට තේරෙනවා මේ ඔක්කොම නිෂ්පාදනය කරන්න වෙන්නේ නැහැ හරි ඔය ඔක්කොම නිෂ්පාදනය කරන්න වෙන්නේ නැහැ ඔය ඔක්කොම නිෂ්පාදනය කරන්න වෙන්නේ නැහැ අපිට නිපදවන්න වෙන්නේ ඒ අමුද්‍රව්‍ය 400කින් හදන්න පුළුවන් ප්‍රමාණය විතරයි ඊළඟට අනුපිළිවෙල තියෙන්නේ B A B ඉවරයි A ගෙන් 150ම හදන්න ගියොත් ඒකකයකට 7 ගානේ 1050ක් ඕනේ පුතේ 1050ක් ඕනේ. නමුත් අපි ගාව තියෙන්නේ කීයද ඒකට? 400යි. එහෙනම් ඒ 400න් B ගෙන් නෙමෙයි A ගෙන් කීයක් හදන්න පුළුවන්ද කියලා බලන්න. එතන 7 නෙමෙයි 4 නේ. 150 වැඩි කිරීම 4 නේ. 1200 sorry. 7 sorry 7. නෑ නෑ. එතන 7යි අතන 4යි. ඔව් 7යි. මොකද B ගේ එකකයක් හදන්න 7ක් යනවා. මම අරන් තිබ්බේ මේ 4 7ක් යනවා එතකොට හරියන්නේ 2100 ඉතුරු වෙන්නේ 400යි දැන් යනවා A හදන්න ඒකකයක් හදන්න 4ක් යනවා මේ ඒකක ප්‍රමාණය 4ෙන් බෙදපුවාම ඔයා දන්නවා හදන්න පුළුවන් ඒකක කීයද 100යි එහෙනම් ඒකක 100ක් වෙනුවෙන් 400ක් වේ වුණාම අපි ගාව තිබ්බ සමස්ත අමුද්‍රව්‍ය ප්‍රමාණය අහවර වෙනවා. එහෙනම් සීමාකාරී සාධක අමුද්‍රව්‍යම අපි භාවිතා කරලා ඉවරයි. කොහොමද භාවිතා කරන්නේ? ABC ගෙන් 150 ගානේ අනිවාර්යෙන් හැදුවා. B ගෙන් සම්පූර්ණ ප්‍රමාණය හැදුවා. A ගෙන් හැදුවේ 100ක් විතරයි. එතකොට සමස්තය අපි හදලා තියෙනවා B ගේ 450ම හදලා තියෙනවා A ගේ 250ක් හදලා තියෙනවා C ගෙන් අනිවාර්ය 150 විතරයි හදලා තියෙන්නේ තවත් හදන්න ඕනේ අපිට A ගෙන් 50ක් C ගෙන් 100ක් නමුත් මේක හදන්න තරම් අමුද්‍රව්‍ය අපි ගාව නැත මෙන්න මෙතන වැරදුණු තැන මතක තියාගන්න මට වැරදුනේ මොකද්ද B ගේ ඒකකයකට 4ක් එන්න දාලා තිබුණේ නමුත් B ගෙන් කීයක් එනවද ඒකකයකට 7ක් එනවා ඒ ඒකකයකට 7ක් එනකොට 3 වරක් 7 21යි 2100ක් යනවා ඒකෙන් ඉතුරු වෙන්නේ 400යි ඒ 400ෙන් ඒකෙන් 100ක් හදපුවාම සම්පූර්ණ අමුද්‍රව්‍ය ප්‍රමාණය බිඳුව වෙනවා හදා ගන්න ඊළඟට ලියන්න යටින් මේම අනිවාර්ය නිෂ්පාදනයක් හෝ සැපයුමක් පවතින විට
අනුපිළිවෙල යොදා ගැනීමට ප්‍රථම අවම වශයෙන් නිපදවිය යුතු ප්‍රමාණය අවශ්‍ය නිපදිය යුතු ප්‍රමාණය නිපදවා ඉතිරිවන අමුද්‍රව්‍යයෙන් නිපදවා ඉතිරිවන අමුද්‍රව්‍යයෙන් නිපදවා ඉතිරිවන අමුද්‍රව්‍යයෙන් අනුපිළිවෙල අනුව නිෂ්පාදනය කළ යුතුයි අනුපිළිවෙල අනුව නිෂ්පාදනය කළ යුතුයි ඔන්න කිව්වා අනිවාර්ය නිපැයුමක් තියෙනවා නම් ඒක නිමෙවුම ඉස්සරලා නිෂ්පාදනය කරලා ඉතුරු වෙන අමුද්‍රව්‍ය තමයි අනුපිළිවෙල අනුව යොදා ගන්න කිව්වේ. එහෙනම් මේ අනුපිළිවෙල අනුව හදලා අපි හොයාගත්ත නිෂ්පාදන මිශ්‍රය කීයක්ද කියලා B වලින් 450ම හදනවා A වලින් 250ක් හදනවා C වලින් 150ක් හදනවා අපිට ගාන කියනවා සමාගමේ මාසික ලාභය ගණනය කරන්න. ඔන්න නිෂ්පාදන මිශ්‍රය ගණනය කරලා දුන්නා. එයා පැත්තේ ඉඩ තියෙනවා. අපි බලමු ලාභය කොහොමද එන්නේ කියලා. ලාභය ගා ගන්නවා පොඩිවට පොඩි ලේඛනයක්. පොඩි ලේඛනයක් සමාගමේ ලාභේ රුපියල් වලින් හදන්න යන්නේ හදනවා මුලින්ම මුළු දායකය A වලින් B වලින් C වලින් කීය ගානේ හම්බ වෙනවද කියලා. A වලින් ඒකක හදලා තියෙන්නේ 250යි. ಗುಣ කරන්න ඔයා ගේම් බලන්න අපිට ඒකක දායකයේ කීයක් ආවද? A වල 140ක් ආවා. B වලින් හදනවා 450ක්. අපිට ආවා C වල ඒකක දායකය 330යි කියලා. ඉතින් මේව කරන්නේ. ඔයා ආයෙත් C වලින් අපිට හදන්න පුළුවන් උනේ අනිවාර්ය 150 විතරයි. අපිට එකෙන් ආවේ කීයක්ද දායකය? ඍණ 50. ඍණ 50. එතකොට අපිට එනවා මෙතනින් 35000 ගුණ කරලා බලන්න 1,48,500ක් මෙතන ඍණ 7,500ක්
අපිට සමස්ත දායකයෝ ඇවිල්ලා තියෙනවා මෙතන සුළු වීමෙන් 1,76,000. ඒකක දායකයෙන් අපි අඩු කරන්නේ මුළු දායකයෙන් අඩු කරන්නේ මුළු ස්ථාවර පිරිවැය අපිට මේ ගානේ මුළු ස්ථාවර පිරිවැය 75000ක් යනවා කියලා කියනවා. එහෙම ගියොත් අපිට ලාභය ඉතුරු වෙනවා 1,01,000ක්. එහෙනම් සමාගමේ ලාභය 1,01,000යි. මුකුත් නෙමෙයි කරේ ඒ භාණ්ඩ වලින් හදපු ප්‍රමාණය ලැබෙන දායකයන් ගුණ කරලා මුළු දායකයෝ හොයාගෙන ස්ථාවර පිරිවැය හොයාගත්තා. ඊට පස්සේ ස්ථාවර පිරිවැය අඩු කරා. ඊට පස්සේ ලාභය හොයාගත්තා. පාලකට දීලා ඇති ගාණක් ගෲප් එකට දාලා 6 වෙනි ගාණ කියලා එකක් පොඩ්ඩක් ගිහින් බලන්න ෆෝන් එකෙන්ම බලනවා ඔහොම බලන්නත් පුළුවන්. ඔන්න ඔහොමයි අපි මේක හදන්නේ. ඔය වගේ සම්පූර්ණ ගාණක් එන්න පුළුවන්. එහෙම නැත්නම් නිෂ්පාදන මිශ්‍රය විතරක් හොයන්න එන්න පුළුවන් ලකුණු 10ක. හරි. ඒතකොට පුතේ පළවෙනි පාඩමෙන් ලකුණු 15ක් විතර එනවා. ඊට වැඩි ප්‍රමාණයක් වුණත් ගන්න පුළුවන්. හරියටම හදාගත්තොත් ගණන් ටික. පළවෙනි පාඩමේ. හරි. පාඩමම දීලා තියෙනවා 6 වෙනි ගාණ කියලා එකක්. 6 වෙනි ගාණ කියලා එකක්. බලන්න. ස්ථා සමාගමේ නිෂ්පාදිත තුනක් XYZ නිෂ්පාදනය කර විකිණීමේ යෙදී සිටිනවලු. WhatsApp group එකට දාලා තියෙනවා පුතේ මම ගාණ. හරි ගාණ ලියන්න එපා. කිලෝග්‍රෑම් ප්‍රමාණය ද්‍රව්‍ය වලින් අවශ්‍ය වන ප්‍රමාණය දීලා ශ්‍රමයෙන් පුහුණු විදිහට කඩලා විචල්්‍ය පිරිවැය දීලා විකුණුම් මිල දීලා ඉල්ලුම් ප්‍රමාණය දීලා කියනවා 2020 දෙසැම්බර් මාසයේ සඳහා ලබාගත හැකි පුහුණු ශ්‍රමය පැය 8400කි. ලබාගත හැකි සම්පත් මත පදනම්ව සීමාකාරී සාධකයට යටත්ව නේ 2020 දෙසැම්බර් මාසයේ සඳහා සීමා සහිත ස්ථා සමාගමේ ප්‍රශස්ත නිෂ්පාදන මිශ්‍රය ගණනය කරන්න. මේක හදන්න පුළුවන් පුතේ ඔයාලට ලේසියෙන් දැන්. හරි? මේක හදන්න පුළුවන්. මතක තියාගන්න මේ ගාන අනිවාර්යයෙන් මේ වගේ එකක් වැටෙනවා 6 වෙනි ගානට. මේ වගේ එකක් වැටෙනවා 6 වෙනි ගානට. ලකුණු 10යි. ඒ වගේම ඔයාලට වැටෙනවා මම පළවෙනි පාඩමෙන් කිව්වා පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයෙන් හදෙන්නේ පළවෙනි පාඩමෙන්. එතන ලකුණු 5යි. මෙතන ලකුණු 10යි. ලකුණු 15ක්. දැනට කරපු ටිකෙන් විතර පළවෙනි පාඩමේ. හරි? ඒක පාස් වීම හරි ලේසි. මේ දෙන ටික විතරක් කරගෙන යන්න පාස් වෙන්න ලේසි. හලෝ මේ ගාන ඉක්මන් කරමු. එතකොට අපිට ඉක්මනට හදත් නවත්තන්න පුළුවන්. මොකද ඊළඟට අපිට පටන් ගන්න තියෙන්නේ එක සීමාකාරී සාධකයක් නෙමෙයි සාධක කීපයක් තියෙනකොට කොහොමද ප්‍රශස්තය හොයන්නේ කියන එක. ඒ නිසාද මේ ගාන හදමු ඉක්මනට. අද නත්තල් දවස කට්ටියට සමරන්න එහෙම ඇතිනේ. හරි. ගාන කියව ගන්න විනාඩියක් අරන් ඕම් ගාන තියෙනවා WhatsApp group එකට දාන්න. ගාන හදලානේ කියව ගත්තා. මම රූල් කරා මෙන්න මෙහෙම. X භාණ්ඩේ Y භාණ්ඩේ Z භාණ්ඩේට තීරු දෙක ගානේ වෙන් කරගෙන ගණනය කිරීමත් පෙන්වන්න ලේසි නිසා මම ගණනය කිරීමත් කරන්න ඕන නිසා උතන එකකට තීරු දෙක ගානේ මම බෙදාගත්තා. අනුපිළිවෙල ගණනය කිරීම කියලා ලිව්වා. හරි? ගණනය කිරීම කියලා ලිව්වා. දැන් අපි හදා යනවා. දැන් පුළුවන් ඔයාලට හදන්න. පළවෙනියට ගන්න විකුණුම් මිල
1100යි x 1500යි y z 1850යි 1850යි විකුණුම් මිලෙන් අඩු කරනවා විචල්්‍ය පිරිවැය අපිට දීලා තියෙනවා විචල්්‍ය පිරිවැය පල්ලෙහාට ලියාගමු ටිකම අපිට ගානේ දීලා තියෙනවා ඍජු ද්‍රව්‍ය අය පුහුණු ශ්‍රමයෙන් අපිට සීමාකාරී සාධක වෙන්නේ මෙයා නුපුහුණු ශ්‍රමය විචල්්‍ය පොදු කාර්ය පිරිවැය විචල්්‍ය පොදු කාර්ය මෙන්න මේ විචල්්‍ය පිරිවැයන් ටික අපිට දීලා තියෙනවා හරි දීලා තියෙනවා ද්‍රව්‍යයෙන් දීලා තියෙනවා x වල ඒකකයක් හදන්න එකක් යනවලු එකකට යනවලු 250 ගාන මෙයාගේ 1.6ක් යනවලු එකක් හදන්න 250 ගාන ඉසක්ගේ 2.2ක් යනවලු එකක් 250 ගාන අගේ අං ගුණ කරලා දාගමු ඊට පස්සේ පුහුණු ශ්‍රමය යනවා මෙයාට 0.5 පුහුණු ශ්‍රමය සඳහා පැයකට 400 ගානේ x හදන්න y හදන්න යනවා පැයක් පුහුණු ශ්‍රමය පැයකට රුපියල් 400 ගානේ ඉසට හදන්න යන්නේ 0.8යි පැයකට 400 ගානේ නුපුහුණු ශ්‍රමය යනවා එකක් පැයකට 280 ගානේ 1.25 පැයකට 280 ගානේ 1.5 280 ගානේ ගානේ දීලා තියෙනවා අපි ඒකකයක විචල්්‍ය පොදු කාර්ය පිරිවැය පුහුණු නුපුහුණු ශ්‍රම පැය ගණන මත පැයකට 120 ගානේ ඒ කියන්නේ පුතේ මේ දෙන්නගේ එකතුවෙන් තමයි විචල්්‍ය හැදෙන්නේ පුහුණුයි නුපුහුණුයි මෙයාට යනවා 1.5 පැයකට කීයක් ගෙවනවා කියනවද 120ක් මෙතන යනවා 2.25 පැයකට 120යි මෙයාගේ යනවා 2.3ක් පැයකට 120 ගන්න ගුණ කරලා දාන්න අගයන් ටික මෙන්න මේ ටික තමයි අපිට එන්නේ විචල්්‍ය පිරිවැයන් ටික මෙන්න මේ ටික තමයි අපිට විචල්්‍ය පිරිවැයන් විදියට එන්නේ ගුණ කරගන්න ටක් ගාලා මෙතන 250යි මෙතන 200යි 280යි 180යි 400යි 400යි 350යි 270යි මෙතන 550යි 320යි
420යි 276යි අපිට මෙන්න මේ සමස්තය එකතු කරගත්තොත් ඕනනම් ඔයාලට හොයාගන්න පුළුවන් මුළු විචල්්‍ය පිරිවැයන් ටික. ඕනනම් ලියලා ගන්න මුළු විචල්්‍ය පිරිවැයන්. බව මේ විකුණුම් පිළේ මේ සෙට් එක අඩු කරලා හොයා ගන්නවා 10 මෙතන එනවා පුතේ එකතුව 910ක්. මේවා ටිකේ එකතුව 1420යි. මෙයාගේ එකතුව 1566යි. 1100න් 910ක් අඩු වුණාම අපිට 10 කේනවා 190ක. මෙතන එනවා 80ක දායකයක්. මෙතන එනවා 284ක දායකයක්. ඊට පස්සේ මම ගන්නවා සීමාකාරී සාධකයේ ඒකකයකට. සීමාකාරී සාධකය ඒකකයක් සඳහා සීමාකාරී සාධකයේ තමයි කෝණු ක්‍රමය. මෙන්න මේක එන්නේ. ඒකකයක් වෙනුවෙන් යනවා x වෙනුවෙන් 0.5ක්. මෙතන එකක්. මෙතන 0.8ක්. ඊට පස්සේ මම හොයා ගන්නවා අවශ්‍ය එක සීමාකාරී සාධකයකට දායකේ මෙයා බෙදනවා මේ 190 බෙදීම 0.5 80 බෙදීම 1 284 බෙදීම 0.8 අපිට එනවා මෙතන 380ක් මෙතන 80යි මෙතන 355යි අන්න අපි අනුපිළිවෙල හොයාගත්තා. වැඩිම දායකත්වයේ අනුව වැඩිම දායකයක් දෙන්නේ මෙයා. ඊළඟට මෙයා වැඩිම දායකත්වයක් දෙනවා අපිට 380ක x. ඊළඟට අපිට හම්බ වෙන්නේ z ගෙන්. ඊළඟට අපිට හම්බ වෙන්නේ y ගෙන්. ඔන්න අනුපිළිවෙල හොයාගත්තා. ඕකෙත් ඔය පියවරම තමයි කොයි විදිහට දුන්නත්. ඔය පියවරමයි. අර ගාන හදපු පියවරමයි. හදා ගන්න ඉක්මනට. හරි. මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. මොකද වෙලා තියෙන්නේ? XYZ වලට හැදුවා භාණ්ඩ තුනක් හැදුවා ඒ ආයතනයේ විකුණුම් මිලවල් ටික දැම්මා විචල්්‍ය පිරිවැය හොයාගත්තා ඒ විචල්්‍ය පිරිවැය විකුණුම් මිලෙන් අඩු කරලා දායකයෝ හොයාගත්තා ගාන කටපාඩම් කරන්න එපා ක්‍රමවේදය අල්ලගන්න විකුණුම් වලින් විචල්්‍ය පිරිවැය හොයාගෙන අඩු කරගන්න දායකයෝ හොයන්න ඊට පස්සේ ඒකකයට යන ප්‍රමාණය ගන්න දායකයෙක් බෙදන්න ඒකකට යන ප්‍රමාණය අනුපිළිවෙල හොයන්න. එහෙනම් අපි හදනවා යටින් ලියන්න කොහොමද අපි හදන්නේ පළමුව x දෙවනුව z දෙවනුව y නිෂ්පාදනය කරයි අපෙන් අහන්නේ ප්‍රශස්ත නිෂ්පාදන මිශ්‍රය මොකක්ද කියලා. प्रशस्त निष्पादन मिश्रය ඊළඟට අපි යනවා प्रशस्त निष्पादन मिश्रය හොයාගන්න. प्रशस्त निष्पादन मिश्रය දාන නම් කටපාඩම් කරන්න එපා ක්‍රමය හොයාගන්න.
නිෂ්පාදන මිශ්‍රය අපි දන්නවා දැන් සීමාකාරී සාධකය මොකද්ද සීමාකාරී සාධකය ලියන්න සීමාකාරී සාධකය මොකද්ද පුහුණු ශ්‍රම පැය කීයක්ද තියෙන්නේ අපිට 8400යි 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 සරලව අපි හදන්නේ x මොකද අනුපිළිවෙල අනිවාර්ය නිෂ්පාදනයක් නෑ මේකේ x හදන්නේ බලන්න x ගෙන් සම්පූර්ණ ඉල්ලුම කීයක් තියෙනවද කියලා ගන්න ඉල්ලුම තියෙනවා 4000ක් එකක් හදන්න යන්නේ 0.5යි 0.5යි ඔන්න මෙයාව මෙතනින් ගන්න මෙතෙන්න 4000යි 0.5යි පැය කීයක් යනවද අපිට එනවා පැය 2000ක් ඉතුරු වෙනවා තව 6400ක් ඊළඟට අපි හදන්නේ Z ගේ තියෙනවා 2500ක් එකක් හදන්න යනවා ශ්‍රම පැය 0.8ක් සමස්තය යනවා ඒත් 2000ක් එතකොට ඉතුරු වෙන්නේ 4400යි 4400යි ඊළඟට හදන්නේ y ගේ සමස්ත ඉල්ලුම තියෙනවා 5000ක් අපිට මේ 5000ම හදන්න පුළුවන් වෙයිද සමස්තයේ තියෙනවා 5000ක් මේ 5000ම හදන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ හැබැයි අපි ගාව තියෙන්නේ තව අමුත් ශ්‍රම පැය 4400යි 4400යි කියන්නේ පුතේ එකක් හදන්න යන්නේ එකෙන් එකයි බෙදනවා එකෙන් ඒ මේක එකින්ද 4400 මෙනවා නැත්තම් එකක් හදන්න යන ගානේ ඉතිරි ප්‍රමාණය බෙදන්න එතකොට අපිට එනවා කීයක්ද 4400ක් එකක් හදන්න එකයි යන්නේ පැය එකක් යනවා එතකොට 4400ම අපිට භාවිතා කරන්න පුළුවන් එතකොට අපේ සමස්ත සම පැය ගාන බිඳුව වෙනවා සමස්ත පැය ගාන බිඳුව වෙනවා එහෙනම් අපේ නිෂ්පාදන මිශ්‍රය ගානට යටින් ලියන්න ඕනි ප්‍රශස්ත නිෂ්පාදන මිශ්‍රය x ගෙන් 4000යි z ගෙන් 2500යි y ගෙන් 4400යි ඔන්න ප්‍රශස්ත නිෂ්පාදන මිශ්‍රය ප්‍රශස්ත නිෂ්පාදන මිශ්‍රය x ගෙන් 4000යි z ගෙන් 2500යි y ගෙන් 4400යි සීමාකාරී සාධක සම්පූර්ණ ප්‍රමාණය උඩට ගත්තා ඒ අපි අනුපිළිවෙල අනුව අදාළ භාණ්ඩයට අවශ්‍ය ප්‍රමාණයෙන් හදාගෙන යනවා ඉල්ලුමත් එක්ක නැත්නම් ඉල්ලුම දීලා තිබ්බේ නැත්නම් විකුණුම් මේකක ප්‍රමාණයත් එක්ක බලනවා මේකෙන් කොච්චරක් යනවද කියලා අවසානට මොකද වෙන්න ඕනේ සීමාකාරී සාධකයේ බිඳුව වෙන්න ඕනේ ඒ වෙනකොට ගන්න නිමැවුම් ප්‍රමාණය තමයි ප්‍රශස්ත නිමැවුම් ප්‍රමාණය බවට පත් වෙන්නේ පුතේ ගාන හදපු තැනින් ලියා ගන්න ගාන හදපු තැන උඩින් ලියා ගන්න ආයේ මේ ගාන හදන්නේ නැහැ 2020 ජූලි ඔන්න මේ පාරාවිත් තිබ්බ ගාන ලකුණු 10ක් ලකුණු 10ක්
ඔයාට පාස් පේපර්ස් ටික ලබන සතියේ ලබන මාසේ ගන්න පුළුවන් වෙන්න හදලා තියන්නම් ඔඩිට් එක වගේ. පාස් පේපර්ස් තියෙනවා නම් බලන්න ඔයාලට ගණන් හදන්න පුළුවන් ප්‍රමාණය. ආපහු මේ ගාන හදන්න. ආපහු සැරයක් මේ ගාන හදන්න. හදලා මේක ප්‍රැක්ටිස් කරගන්න මේකෙන් ගානක් එනවා. එහෙනම් අද අපි නවත්තනවා මේ කොටසෙන්. මොකද අලුත් කොටස